Hello, I believe us, Sandra Biligana, Selmuru, channel legate. Eating a dipalandia, and say I love you, Kiana, the Dasta, Hatherer, Lessage, a film again. Chirpati Arambi, the Pita Pinanova, Yamatokina Kandavasam, Ivakima Janapri, Pidam Lamekin Nokela, Penova, Mulupasal in the Galama, Yokuma, Yatakuda Kadrekar Nokela, Habianic Petra Pita Pinana, make in a Tarunia, Gudak Nihade, Ivakima Kathek Vatkatakaran and Taruniak. එදා ස්කෝලේ තියෙන උත්සවයක් නිසා හැමෝම විසිවිලා හිටියත් පේනවා මේ උත්සවය ගැන මේ පොඩ්ඩක් අගනම් ගන්නේ නැහැ. මොකද ඇයට මේ ගැන කිසිම උද්‍යෝගයක්වත් නැහැ. පේනවා යමට මේ වෙලාවේදී එයාගේ හොඳම යාළුවා කෙන්ජිත් එක්ක නැවතත් යාගේ ක්ලාස් එකට යන ගමන් ඉන්නේ කියලා. එළිවෙනවා කෙන්ජි කියන්නේ ගොඩක් දඟකාර ළමයෙක්. මේ මෙතන හිටගෙන හෙඩ්ෆෝන් ගහගෙන සින්දුවක් අහනවා කියලා දැක්කට පස්සේ කෙන්ජි හිතාමතාම යාගේ පිටිපස්සට ගෙහෙල්ලා යාගේ කකුලට පයින් ගහන නිසා මේ ඇඳ වැටෙනවා බිමට. හැබැයි මේ නැවත නැගිටලා මෙයාට වචනයක් කියන්න නැතුව තමයි මෙතනින් ඉවතට දුවන් යන්නේ. යමතෝ මේ දිනු දිහා බලන් ඉඳලා කෙන්ජිගෙන් අහනවා ඇත්තටම ඒ තරුණිය කවුද කියලා. ඉතින් කෙන්ජි මෙලදී යමතට කියන්නේ මේ කියන්නේ යාගේම ක්ලාස් එකේ ඉන තරුණියක් කියලා. අය කාත් එක්කවත් කතා කරන්නේ නැති නිහඩෙක් කෙනෙක් කියලා. පහුවෙන්දා මේ ඉස්කෝලේ පාඩිපෙළ නගිනකොට කෙන්ජියාගේ පිටපස්සෙන් ඇවිල්ලා ආයෙත් පාරක් ඇයට මද දෙන්න කියලා ඇගේ සය අල්ලන් ඉන්නවා. මෙච්චර කල් මුකුත් කියන්නේ නැතුව හිටියට පස්සේ කෝපි ඔස ගන්න බැරුව මේ යණෙක් පැත්තට හැල්ල මෙයාට පයින් පාරක් එල්ල කරන අතර පේනවා ඇත්තටම වාසනාවකට මේක වදින්නේ කෙන්ජිට නෙමෙයි එයාගේ යහ පැත්තේ ඉන්න යමඩට. ඉතින් එයා පඩිපලෙන් පිටපස්සට විසිකලා ගෙහෙල්ලා එයාගේ මූණටයි මැණික් කටුටයි තුවාල වෙලා කෙන්ජි සහ අනෙක් කට්ටිය ඇදියා ගොඩක් පුදුමෙන් බලන් ඉන්නේ. මොකද මේගොල්ලෝ කවදාවත් විශ්වාස කරේ නැහැ ඇයි මේ වගේ පාරක් එල්ල කරයි කියලා. හැබැයි බිමැටලා තුවාල වෙලා හිටියත් යමඩට සිනාසනයක නවත්තන්න බෑ. මොකද අපිට පේනවා එයා මේගේ යට ඇඳුම දැකලා. ඊට පස්සේ සුළු මොහොතක් යන්නත් කලින් මුළු ඉස්කෝලෙම ළමයි ඔක්කොම එක දැනගෙන තියෙනවා මේ යමරට පයින් ගහලා එයාව පඩිපලෙන් පිමැද වැටෙනවා කියලා. ඒ වගේම ඉස්කෝලේ ළමයි ගොඩ දෙනෙක් මේ නැති වෙලාවේදී ඇගේ යට ඇඳුම අමුතු පාට නිසා ඇයට විහිළු කරන්නත් පටන් අරන්. ඒ වගේම පේනවා යමටගේ ෆෑන්ස්ලා එයාට රිදෝපික ගැන ගොඩක් ඕපෙන් ඉන්නවා කියලාත් මේට ගොඩක් තර්ජනය කරලා ඒ වගේම අපහාස කරලා ලිපි ගොඩක් එවලා. ඉතින් මේවා දැකලා කෝපෙට පත්වෙච්ච මේයි ඇගේ ලෝකයේ මේ අයවත් කරන්න උත්සාහ කරනකොට පේනවා මේලදී යමට මේව සොයාගෙන එනවා කියලා පාඩිපලෙන් සිද්ධ වෙච්ච දෙයට ඇගෙන් සමාවෙල්ලන්න. ඊට පස්සේ මෙතනට ඇවිල්ලා මේට තමන්ගේ මිතුරෙක් වෙන්න කියලා ඉල්ලා සිටියත් මේ අය කියන දෙයට පොඩ්ඩක්වත් කැමති වෙන්නේ නැහැ. මේ දෙගින් දෙකටම මෙයා කියන දේ ප්‍රතික්ෂේප කරත් යමට යාගේ බලාපොරොත්තු අතාරින්නේ නැති අතර එයා තිරණය කරනවා මේ වෙලාවේදී එයාගේ නම්බරයක කොල කෑල්ලක ලියලා ඇයට මේ නම්බරය අරගෙන එයාට ඕන වෙලාවක කතා කරන්න කියලා. මේ කඩදාසි කෑල්ලට දෙනකොට ඇය දකිනවා ඇය දුන්න පයින් පහර නිසා යමටෝගේ අත තුවාල වෙලා. ඉතින් ඇය මේක තේරුම් ගත්ත ගමන් මෙයාගතට ප්ලාස්ටික් එකක් දෙලා වචනයක්වත් කියන්නේ නැතුව තමයි එතනින් යන්නේ. ඉස්කෝලේ ඉවරලා මේ බේකරේට යන අතර පේනවා මෙතන තමයි ඇය පාර්ට් ටයිම් එකක් විදිහට වැඩ කරන්නේ. වැඩ කාලයක් යන්න කලින් මිනිස්සු බේකරේට ඇතුළලා පාන් මිලදී ගත්තාන් එයා ඇත්තටම ඇයට ගොඩක් කැමති එක්කෙනෙක්. මොකද එයා හැම වෙලාවෙදිම ඇයදියා ඇහි පිල්ලංවත් ගහන්න නැතුව තමයි බලන් ඉන්නේ. ඉවගේම බේකරෙන් එළියට ගියත් මෙයා ගෙදර යනව වෙනුවට එළියට එලා බලන් ඉන්න ඇදිහා. ඊළඟ දවසේ පාසලේදී යමට මේ ගවට එලයිට කියනවා එයා කලින් දවසේ මුළු රාත්‍රියම ඇගෙන් කෝල් එකක් එනකම් බලන් හිටියා කියලා. ඒ වුණත් මේලදී යමටට කියනවා ඇය කවදාවත් යාළුවන්ගේ නම්බර්ස් ෆෝන් එකේ සේව් කරගන්නේ නැහැ. මොකද ඇයට අවශ්‍ය නැහැ ස්කූල් ඉන්න කාලේදී ස්කූලේ යාළුවෝ කවුරුහත් සෙට් කරගන්න. මොකද ඇය කියනවා ස්කූලේ ඉන්න යාළුවන් ඇත්තටම යාළුවන් නෙමෙයි. මේකලන්ට හැමතිස්සම අවශ්‍ය වෙන්නේ අනිකාට රිදවන්න මිසක් ඇත්තටම යාළුවන්ගේ දාස්ත්‍රය කරන්න නෙමෙයි. මේක ඇහුවට පස්සේ යමටට තේරෙනවා ඇයි මේයිට ඉස්කෝලේ යාළුවෝ කවදාත් හිටියේ නැත්තේ කියලා. පන්තියේ ලෙක්චර් එක අහගෙන ඉන්නකොට මේයිට කුඩා කාලයේ පාසලේදී ඇටනකුත් ළමයි කරදර කරපු ආකාරය ගැන මතක් වෙන්න පටන් අරන්. හැබැයි ඇය සෑමිටම උත්සාහ කරන්නේ මේ සිද්ධච කම්පන වලට මුණ දීලා තමන්ගේ ජීවිතයේ ශක්තිමත් ඉස්සරහට අරන් යෑමට අඩිතාලමක් විදිහට පාවිච්චි කරන්න. එදා හවස සුපුරුදු විදියට මේ බේකරිකේ පාට් ටයිම් වැඩ කරා පේනවා ගෙදරට යන සූදානම් වෙනකොට අර නිතරම බේකරේට එන මිනිස්සයා ඇදියා බලාගෙන ඉන්නේ කියලා. ඉතින් ඊට පස්සේ ඔෆ් වෙලා ගෙදර යනකොට එයාගේ පිටපස්සෙන් ගේ පැත්තට ඇවිදන් එනවා කියලා තේරුම් ගත්තට පස්සේ මේයි තීරණය කරනවා ගෙදර යන්න නැතුව පාරේ තියෙන බුක් ෂොප් එකට යනවා කියලා. හැබැයි කෙසේ වෙතත් මේ සබුක් ෂොප් එකට ඇතුළුනේ නැති වුණත් දොර ගාව ඇය එළියට එනකම් බලාගෙන ඉන්නේ. මෙයා දිගටම මෙතන සැලවෙන්නේ නැතුව ඉන්න නිසා ගොඩක් බීටපත් වෙච්ච මේ තීරණය කරනවා ඇගේ අම්මට කෝල් කරලා කතා කරනවා කියලා. හැබැයි අවාසනාවකට ඇගේ අම්මා ෆෝන් එක උස්සන්නේ නැහැ. අන්තිමට කෝල් කරන්න වෙනත් එක්කෙනෙක්ගේ ෆෝන් නම්බර්ස් නැති නිසා මේ අවසානයේ තීරණය කරනෝ යමටට කතා කරලා එයාගෙන් මෙලැදි උදව් ඉල්ලන්න. වැඩ කාලයක් යන කලින් යමාට මේ ගාවට එන අතර එයාට පුළුවන් වෙනවා බුක් ෂොප් එකේ නැවසුවා ගන්න.
මේ ඊට පස්සේ ඇට සිද්ධ චිසෑමදීම මෙයාට කියලා ඇගේ පිටපස්සේ මෙතනට හමාගෙන ආපු අර මනුස්සයවක් පෙන්නනවා. යමටෝ පොත්සාප්පෙන් එළියට ඇවිල්ලා මේව වැළඳගෙන මේව පුදුමයට පත් කරමින් ඇව මෙලදී සිප ගන්නවා. මේ යමටෝ සිප ගන්නවා කියලා දැක්කට පස්සේ අන්තිමේදී අර මෙන්න සමිතනින් යන අතර එයා නැවත කවදාවත් මේව සුවගෙන ඇවිල්ලා නැහැ. යමටෝට මේ වගේ ගැහැණු ළමෙක් සිප ගන්න එක ඇත්තටම ගොඩක් සාමාන්‍ය දෙයක්. හැබැයි මේට ඒක තමයි යගේ පළවෙනි හාදුව. ඉතින් ඒක නිසා ඇමෙකෙන් ගොඩක් පුදුමයට පත් වෙන අතර ඇයට හිතා ගන්න බෑ යමටු ඉස්සරහා කොහොමද හැසිරෙන්නේ කියලා. ඊළඟට යමටෝ මේ වගේ ගෙදරට අරන් යන අතරතුරේදී ඇගේ අතීත ජීවිතය ගැන අහන අතර මේ තිරණය කරනවා මෙයාට බොරු කියන්න නැතුව ඇය තමන් පොඩි කාලේදී අත්වෙන්ද සීලම හිරිහැරයන් ගැන මෙයාට කියනවා කියලා. මේකෙන් යමටෝ ගහදවත ගොඩක් බිඳී ගෙහෙල්ලා ඒ අයට කියනවා තමන්ගෙන් උදව් අවශ්‍ය චෝනෙ වෙලාවක එයාට කෝල් කරන්න දෙපාරක් හිතන්න එපා කියලා. මෙයා මෙහෙම ඇ ගැන හිතලා කතා කරනවා කියලා දැක්කට පස්සේ මේ යමටෝ ගැන ගොඩක් පැහැදිලා. ඉතින් මෙයාගේ මේ අදහස් ගැනයි එයා දැවිලා ඇයට උදව් කරපු එක ගැනයි ඇය තීරණය කරනවා මෙයාට ස්තුති කරනවා කියලා. ඊළඟ දවස් ඉස්කෝලේදී ජීවිතයේ පළවෙනි වතාවට මේ සා යමටෝ එකිනෙකා මුණ ගැසුනහම පේනවා ඒ දෙන්නා එකිනෙකාට ගුඩ් මෝර්නින් කියනවා කියලා. කෙන්ජිසයාගේ මිතුරියක් වන අසාමි කියන තරුණිය මේගොලු මෙහෙම ලංගෙලා ඉන්නවා කියලා දැකලා ගොඩක් පුදුමයට පත් වෙලා ඉන්නේ. යමටෝ ඉස්කෝලෙන් පස්සේ මෙයට කියනවා ඒගොල්ලෝ කැරක කියන තැනකට යනවා කියලාත් ඇයටත් මෙතනට එන්න කියලා. හැබැයි මෙයාගේ ආරාධනාවට ඇය පොඩ්ඩක්වත් කැමති වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා අසාමි තීරණය කරනවා ඉක්මනට මේව සොයාගෙන ඇවිල්ලා ඇයට එතු ගන්වන්න ඒගොල්ලොත් එක්ක එන්න කියලා. ඉතින් අසාමි ඇගෙන් ඉල්ලන එක නවත්තන්න නැති නිසා මේ අවසානය එකග වෙනවා ඉස්කෝලෙන් පස්සේ මේගොල්ලොත් එක්ක කැනක කියන්න යනවා කියලා. හැබැයි එදා හවස ඇය කැනක කියන තැනට ආවට පස්සේ මෙතන ගොඩක් සන්දේශාසනක ඉන්න නිසා මේ මේකට පොඩ්ඩක්වත් කැමති වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඇය තීරණය කරනවා එක වෙලාවක් කාමරෙන් එළියට ඇවිල්ලා ඉන්නවා කියලා. අසාමිත් ඇයි මෙතනින් එළියට යනවා කියලා දැකලා ඇගේ පිටපස්සෙන් ගෑවෙන් වාඩි වෙන අතර මෙලදී අසාමි මේකෙන් අහනවා යමටෝ ඇවසිපගත්තද කියලා. පේනවා මේ පිළිගන්නවා කියලා කලින් දවසේ රාත්‍රියේදී යමටෝ ඇවසිපගත්ත කියලා. ඉතින් මේ වෙලාවේදී අසාමි මේට හෙලි කරනවා යමටෝට සයගලගේ පාසලේ ගැහැණු ළමයින්ට මේ වගේ සිපගන්නවා කියන එක ඇත්තටම සාමාන්‍ය දෙයක්. ඇයි කියනෝ ඒගලන්ට මේක හරියට අයබුවන් කියනෝ වගේ සාමාන්‍ය දෙයක්. මේක ඇහුව ගමන් මේ ගොඩක් කෝපෙට පත් වෙන අතර ඇය තීරණය කරනවා මෙතනින් පිටත් වෙලා යනවා කියලා. යමටෝ ඇය මෙතනින් යනවා කියලා දැක්ක ගමන් ඇගේ පිටපස්සෙන් හඹාගෙන ගිහලා ආව නැවතුවට පස්සේ මේ දෙන එකිනෙකාත් එක්ක රණ්ඩු වෙන්න පටන් ගන්නවා. මේ කියනවා ඇයට ඇත්තටම හැඟීමක් නැති සිප ගැනීමක් අවශ්‍ය නැහැ. ඒ වෙලාවේදී යමටෝ ඇගේ අතින් අල්ලලා ඇව පුදුමයට පත් කරමින් ඇව සිප ගැනීමෙන් කියනවා මේකට තමයි අයබෝන් කියන්නේ කියලා. ඊට පස්සේ යමටෝ නැවතත් ඇව සිප ගැනීමෙන් කියනවා එයා මේ හාදුව දුන්නේ ගොඩක් ලස්සන කෙල්ලෙක්ට කියලා. ඊට පස්සේ නැවත පාරක් එයාව සිප ගැනීමෙන් කියනවා ඇත්තටම මේ හාදුව දුන්නේ එයා ගොඩක් කැමති කෙල්ලෙක්ට. මයි මේකෙන් පුදුමයට පත්වෙලා වචනක්වත් කියන්න බැරුව බලාගෙන ඉන්නකොට යමටෝ නැවත නැවතත් ඇව සිප ගන්න පටන් අරන්. ඊට පස්සේ යමටෝ ඇගෙන් අහනවා ඇය එයාට කැමතිද කියලා. ඒ වුණත් මේ කතාව වෙන පැත්තකට හරවමින් කියනවා ඇයට හැඟෙන්නේ නිකන් ඇගේ පපුව හිරවිලා තිනවා වගේ කියලා. ඉතින් යමටෝ මෙලදී අනෙක් පැත්තට කියනවා ඇයට මේම හැඟෙන්නේ ඇත් ඇත්තටම එයාට කැමති නිසා. ඒ වගේ මේක කිව්වට පස්සේ එයා නැවතත් ඇව සිප ගන්නවා. ඊළඟ දවස් ඉස්කෝලේදී මේ සා අසාමි ග්‍රවුන්ඩ් එකේ ප්‍රැක්ටිස් කරමින් ඉන්න අතරතුරේදී අසාමි වෝම් අප් එකක් විදියට එක තැන දුවමින් ඉන්නේ. හැබැයි පේනවා මෙතන ළමයි ගොඩ දෙනේ අසාමි එක්සර්සයිස් කරනවා බලන් ඉන්නේ කියලා. මොකද පේනවා අනෙක් ගැහන් ළමයින්ට වඩා ඇගේ පපුව ගොඩක් විශාල නිසා පිරිමි ළමයි සෑම කෙනාම ඇයට කැමති. හැබැයි එකට අනෙක් පැත්තට අපිට පේනවා ඇගේ පපුව තමන්ට වඩා ගොඩක් වැඩි නිසා අසාමිගේ පන්ති අනෙක් ගැහන් ළමයි ඇත්ත එක වචනයක්වත් කතා කරන්නේ. ඉතින් මේක තේරුම් ගත්තට පස්සේ මේ අසාමි ගාවට ගිහිල්ලා කියනවා ඇය ගොඩක් ශක්තිමත් කෙල්ලෙක්. හැබැයි අසාමි මේක ප්‍රතික්ෂේප කරමින් අනෙක් පැත්තට කියන්නේ අනෙක් සෑම කෙනාටම වගේ ඇයටත් ඇත්තටම දුක දැනෙනවා කියලා. ඒ වුණත් ඇය කියනවා යමටොත් එක යානුනාට පස්සේ එයා හැමලෙදිම ඇව ආරක්ෂා කරපු නිසා ඇගේ විශ්වාසය ටික ටික වැඩි වුණා කියලා. ටිකලකට පස්සේ අපිට පෙන්නනවා යමටෝ සාමේ මෙතනින් ඇවිදන් යනකොට අසාමි සද්දෙන් කෑ ගහනවා කියලා. ඉතින් මේ මොකද කිය බලන්නේ ගොළු මෙතන දුවංගයම තේරුම් ගන්නවා කෙන්ජයා බාත්රූම් එකේ තනි කරලා ඇගේ පපුව අල්ලල් තිනවා කියලා. යමට සාමේ මෙතනට ඇවිල්ලා කෙන්ජි මොකද්ද මේ කරේ කියලා මෙයාගෙන් අහනකොට කෙන්ජි අනෙක් පැත්තට තර්ක කරනවා එයා සාමගේ පපුව අල්ලගත්තේ විහිළුවකට විතරයි කියලා. ඒත් අසාමීට මේකෙන් හොඳටම කේන්ති ගිහිල්ලා තියෙන අතර ඇය මෙයා පිස්සෙක් කියලා තමයි දැන් හිතන්නේ. යමටෝ ඊට පස්සේ අසාමි ගාඩ ගිලා ඇව සංසෝ කරන්න උත්සාහ කරන අතරතුරේදී මේ කෙන්ජි ගාවට ඇවිල්ලා කියනවා එයා මේ කරන දේවල් වලට ගෑල් ළමයි කැමති නැහැ කියලා. ඊට පස්සේ ගෑල් ළමයින්ගේ හැඟීම් ගැන ඇය උත්සාහ කරනවා මෙයාට තේරුම් කරන්න.
වැඩ කාලයක් යන කලින් කෙන්ජි අසාමියෝ සාගෙන ගෙහෙල්ලා අවසානයව මුණ ගැසෙලා තමන් කරපු දේ ගැනගෙන සමාවිලන අතර ඇමියාට සමාව දුන්නට පස්සේ කෙන්ජි මේ වෙලාවේදී ඇය කෙරේ තමන්ගේ තියෙන හැඟීම් ප්‍රකාශ කරන අතර පේනවා මේ දෙන්නා කපල්ලක් බවට පත් වෙනවා කියලා. මේක දැක්කට පස්සේ යමාටෝ මේට කියනවා ඈත් කවදර දවසක අනිවාර්යෙන් එයාට ආදරය කරනවා කියලා පාපොච්චාරණය කරයි කියලා. එක දවසක යමාටෝ සාමේ සත්‍යන්තේ ට්‍රිප් එකක් යන්න මෙතනින් පිටත් වෙලා ගියාට පස්සේ මේ දින දකිනවා තවත් පාසලේ යාළුවන් දෙන්නෙක් වෙන අයිකෝ මුටෝ කෙනෙක් කෙනා සහ මසාජ් ටෂකවා කෙනෙක් දෙන්න මෙතන ඉන්නවා කියලා. ඉතින් මේ දින දැක්කට පස්සේ යමාටෝ කියනවා එයා සහ මේ දැන් කපල් එකක්. මේක නිසා මේ යමාටෝ ගාව ඉන්නවා කියලා දැක්කට පස්සේ අයිකෝ කොච්චර කෝපයට පත් වෙනවද කියනවනම් ඈට තමන්ගේ ඊර්ෂ්‍යාව සාගු ගන්නවත් බෑ. යමට සාමසාජ මෙතනින් පොඩ්ඩක් එහා පැත්තට ගියපු ගමන් අයිකෝ මේ යෝ මුණ ගැසෙන්න ඇවිල්ලා ඈත් එක බොරුවට වටේ පිටේ දේවල් කතා කරන්න පටන් ගන්නවා. හැබැයි මේ වුණත් ඈ තමන්ගේ කතාව මාරු කරමින් කියනවා යමට ඈත් එක්ක කීපතාවක් ඇච්චල්ලා තිනවා කියලා. හැබැයි මේ ඈව මුලින් විශ්වාස කරන්නේ. ඊට පස්සේ අපිට පේනවා නියෝජිතයෙක් යමට සොයාගෙන ඇවිල්ලා මැගසීන් එක මොඩල් කෙනෙක් වෙන්න කියලා එයාට ජොබ් ඔපචුනිටි එකක් දෙනවා කියලා. හැබැයි යමට මේකට පොඩ්ඩක්වත් කැමති වෙන්නේ නැහැ. යමට ඊට පස්සේ මේකෙන් අහනවා එයාගේ ප්‍රයිමරි ස්කූල් එක බලන්න යන්න කියලා. එයා හෙලි කරනවා මේ ස්කෝලේදී එයාට හොඳම යාළුවෙක් හිටියා කියලාත්. හැබැයි තමන්ගේ හොඳම යාළුවාට පන්තියේ ඡන්දයෙන් විසෙන් කරදර කරත් එයා තමන්ගේ හොඳම යාළුවාව ආරක්ෂා කරන්න ඉදිරිපත් උනේ නැහැ. ඒ වෙනුවට පේනවා මෙයාත් අනෙක් පැත්තට මේ ළමයින් එක්ක එකතු වෙලා එයාගේ යාළුවාට කරදර කරලා. ඉතින් මේ සිදුවීමෙන් පස්සේ එයාගේ හොඳම යාළුවා ස්කෝලෙන් අතහැරලා වෙනත් ස්කූලකට ගිහිල්ලා. ඉතින් මේක නිසා යමටෝට ගොඩක් වරදකාරී හැඟීමක් ඇති වෙලා තියෙන අතර එයා බලාපොරොත්තු වෙනවා නැවතත් තමන්ගේ මිතුරාව සොයාගෙන තමන් කරපු දේ ගැන සමාව ඉල්ලන්න. යමටෝ මේ වෙලාවේදී මේට යාගේ ආදරය ප්‍රකාශ කරත් මේ අනෙක් පැත්තට අයිකෝ ගැන අහලා පේනවා මාතෘකාව වෙන පැත්තකට අරන් යනවා කියලා. ඇයි මේ දින එකිනෙකාත් එක්ක කැච්චලොද කියලා අහනකොට යමටෝ ඇත්තටම ඒක නෑ කියලා කියන්නේ. ඒ වුණොට එයා කියනවා මේක ගොඩක් කාලයකට කලින් තමයි සිද්ධ වුනේ. මේ තීරණය කරනව යමටෝ විශ්වාස කරනවා කියලා. ඊට පස්සේ මේ දෙන්නා නැවතත් එකිනෙකාව සිප ගන්නවා. යමට සාමේ සිප ගන්නවා කියලා දැක්කට පස්සේ අයිකෝ කොච්චර කෝපයට පත් වෙනවද කියනවනම් ඇය තිරණය කරනවා මසාෂිත් එක්ක මෙතන තියෙන හොටෙල් එකට යනවා කියලා. ඒ දෙන මේක ඇතුලේ කැච්චල්ලුවත් අයිකෝ තාමත් යමට සාමේගේ රිලේෂන්ෂිප් එක ගැන කෝපෙන් ඉන්නේ. හැබැයි අනෙක් පැත්තට මසාෂ අයිකෝට කොච්චර ආදරේ කරනවද කියනවනම් එයා මේ ඇය කරන දේ ගැන වැඩි හිතන්නේ නැහැ. ඇයට යමට කෙරේ හැඟීම් තිබ්බත් පේනවා එයා මේක ඉවසන් ඉන්නවා කියලා. ඊළඟ දවසේ යමට සායකෝ ස්කෝලි බිල්ඩින් එකේ රූෆ් ටොප් එකේ මුණ ගැසෙන අතර මිලයදායකෝ නැවත වතාවක් යමට කෙරෙහි ආදරේ පපොචාරණය කරනවා. ඇය කියනවා මෙයා වෙනුවෙන් ලස්සනට ඉන්න ඇය හැමදාමත් ගොඩක් උත්සාහ කරා කියලා. හැබැයි ඒ වුණත් යමට අනෙක් පැත්තට කියනවා එයාට දැන් මෙහි ඉන්නවා. මේකෙන් පස්සේ අයකෝ නැවතත් මේව මුණ ගැසෙන අතර ඇය කියනවා යමට විසින් ඇගේ ආදරේ ප්‍රතික්ෂේප කරා කියලා. අපිට පේනවා ඊළඟ අවුරුද්දේ මේ සායකෝ එකම පන්තියට වැටෙනවා කියලා. ඒ දෙනා ටිකෙන් ටික යාළුවන් බවට පත් වෙනවා කියලා. අයිකෝ මේ වෙලාවේදී ඒගලන්ගේ පාසලේ හිටිය ලස්සන නිසා ගොඩක් ජනප්‍රිය වෙච්ච ළමයෙක් ගැන කියන අතර අයිකිනෝ මෙයාගේ නම තමයි කයි ටකිමුරා කියන්නේ. එලිවෙනු ඇත්තටම මේ කයි ටකිමුරා කියන්නේ වෙන කවුරුත් නෙමෙයි යමටෝගේ කලින් පාසලේ සෑම කෙනාම කරදරය කරපු එයාගේ හොඳම යාළුවා. කයි මෙතනට ආවා කියලා දැකලා යමටෝ ගොඩක් පුදුමයට පත් වුණත් එයා අනෙක් පැත්තට තමන්ගේ හොඳම යාළුවා දැක්ක නිසා ගොඩක් සතුටට පත් වෙලා ඉන්නේ. ඉතින් ඊට පස්සේ යා මෙයා මුණ ගැසෙන්න ගෙහෙල්ලා තමන් නිසා සිද්ධ වෙච්ච සෑම දෙයකටම යාගෙන් සමාව ඉල්ලනවා. කයිට එක මතක නෑ වගේ මෙයා රඟපෑවත් පේන ඇත්තටම තමන්ගේ හදවතින් කරදර කරපු සෑම කෙනාගේම පළිගන්න තමයි මෙයා බලාගෙන ඉන්නේ. කයි තීරණය කරනවා මේ වැඩ කරන බේකරියට ගෙහෙල්ලා ඈත් එක්ක ටික වෙලාවක් කතා කරනවා කියලා. ඊට පස්සෙ යා මේ වෙලාවේදී තමන්ට කරදර කරපු කට්ටියගෙන් පළිගන්න ඉන්නවා කියලා මෙයිට කියනකොට මේ අනෙක් පැත්තට මෙයාට උපදෙස් දෙනවා පළිගැනීමෙන් කිසිම දෙයක් වෙනස් වෙන්නේ නෑ කියලා. ඒ වෙනුවට ඒගල්ලන්වත් අනෙත් අයට කරදර කරන කට්ටිය වගේ වෙනවා කියලා. ඒ වෙනුවට ඒගල්ලන්ගෙනොත් අනෙත් අයට කරදර කරන කට්ටියගෙනොත් කිසිම වෙනසක් නැති වෙනවා කියලා. මේගේ වචනට කැහුවට පස්සේ කයි වචනයක්වත් කියන්නේ නැති අතර එයා නැවතත් තමන්ගේ පළිගැනීමේ ප්ලෑන් එක ගැන හිතන්න පටන් අරන්. කයි ළඟ දවසේ පළිගන්න මෙයාගේ පාසලේ හිටිය කරදර කරන එක්කෙනෙක් ගාවට ගියා. චාන්ඩ් එක්මන්ට මෙයාගේ ඉස්සරහට ඇවිල්ලා මෙයාගේ සමාව ඉල්ලන නිසා පේනවා කයි පළිගන්න එක අතහරිනවා කියලා. ඉතින් ඊට පස්සේ යා මේ ප්ලෑන් එක නතර කරා කියලා මේ මුණ ගැසලාට හෙලි කරන අතර මේ මෙයා කියන දේ අහලා ඇත්තට මෙයා ගැන ගොඩක් සතුටෙන් ඉන්නේ. ඈ මෙයාට කියනවා එයාට ඉස්සරහට ගොඩක් හොඳ පුද්ගලෙක් බාටපත් වෙන්න පුළුවන්. මේ සාකයි එකිනෙකාත් එක්ක ගොඩක් සමීපව කතා කරනවා කියලා යමට දැක්කහම පේනවා එයාට මේකෙන් ඉරිෂාවක් ඇතිනවා කියලා. ඊට පස්සේ මේ මුණ ගැසලා අහනවා ඈ සහ මේ එකිනෙකාත් එක්ක කතා කරේ මොනවද කියලා. හැබැයි මේ ඒගොල්ලෝ වැඩි දෙයක් කතා කරේ නැහැ කියලා කියනකොට යමට මේලාදී මේව සපගණීමෙන් ඇයට කියනවා හැම වෙලාවෙදිම එයාගේ පැත්තෙන් ඉන්න කියලා. එක දවසක් කායි මේ වැඩ කරන බේකරියට එන අතර මේකේ ෂිෆ්ට් එක අවසන් වෙන නිසා එයා තිරණය කරනවා මේ ඉත් එක්ක ඇගේ ගෙදරට ඇවිදන් යනවා කියලා.
මේලාදී මේව පුදුමයට පත් කරමෙන් කාය කියනවා එයාට ආදරය කළා කෙසේ වෙතත් මේ අනෙක් පැත්තට කියනවා යාමට තමයි යගේ ජීවිතේ වැදගත්ම පුද්ගලයා කියලාත් ඇයට යාළුවන් ඇති කර ගන්නත් අනෙක් අය විශ්වාස කරන්නත් ධෛර්යය ලබා දුන්නේ එයා විතරයි ඉතින් ඒක නිසා ඇය කියනවා එයා ඇයට ගොඩක් කැමතියි ඉස්කෝලේදී යාමට කෙන්ජිට කියනවා මේ කාය ගාවින් ඉන්න හැම වෙලාවෙදිම එයාට ඇත්තටම ඉවසන්න ගොඩක් අමාරුයි ඉතින් මේකට කෙන්ජි අනෙක් පැත්තට කියන්නේ යාමට මේට ගොඩක් ආදරය කරන නිසා තමයි එයාට මෙහෙම හැගෙන්නේ කියලා යමට සාකායි ඊට පස්සේ එකිනෙකත් එක්ක කතා කරන අතර කාය මිලදී යමටට කියනවා එයා මේගෙන් කැමැත්ත ඇහුවත් ඇය මෙයාව ප්‍රතික්ෂේප කරා කියලා ඊට පස්සේ යමටගෙන් ඉල්ලනවා හැකි සෑම වෙලාවකම මේව ආරක්ෂා කරන්න ඒ වගේම ඇය මෙයාට ගොඩාක් ආදරේ නිසා ඇයට කිසිම කරදරයක් වෙන්න දෙන්න එපා මේයි කාය වෙනුවට යව තෝරගත්ත නිසා යමටගේ හඳවතට ගොඩක් සතුටුයි කෙන්ජිසා මසාෂේ දින එකක් ගන්න අතරතුරේදී අපිට පේනවා යමාටෝ මෙගුමේ කිට ගාවක් වෙන ගැහැණු ළමෙක් මුණගැසෙනවා කියලා පීනමය මැගසින් මොඩල් කෙනෙක් එළුවෙනවා මෙගුමි යමටෝගේ හොරෙන් ෆොටෝ එකක් අරගෙන ඇගේ ඒජන්සියකට යවලා තිනවා කියලාත් මේකෙන් මෙගුමිගේ ඒජන්සිය එක යමට ගැන ගොඩක් උනන්දුවටපත් වෙලා තීරණය කළා තිනවා මෙයාව මැගසින් එකක මොඩල් කෙනෙක් බවට පත් කරනවා කියලා මේ පාර අපිට පේනවා යමටෝ මේ යෝජනාව පිළිගන්නවා එයා මේ අසමසා කෙන්ජිගෙන් ඉල්ලනවා එයාගේ පළවෙනි ෆොටෝ ෂූට් එකට එන්න කියලා තොන්දෙනා යමටෝ සපෝට් කරන්න කිව්ව දවසේ ආහම මුලදී සියල්ලම ප්ලෑන් කරපු විදිහටම තමයි සිද්ධ වෙන්නේ හැබැයි වුණත් යමටෝ සා මෙගුමේ එකිනෙකාට ලඟ වෙලා ෆොටෝ ගන්න පටන් ගන්නකොට මේ ගොඩක් ඉරිෂියාට පත්තල ඇස්සලා කඳුළුත් එක්ක තීරණය කරනවා මෙතනින් පිටත්ල යනවා කියලා යමටෝගේ ෆොටෝ ෂූට් එක අවසන් වුණාට පස්සේ හැමම වර්ණනා කරනවා එයා කොච්චර ලස්සනද කියලා හැබැයි මේක ඇහුවාම මේ එකෙන් පොඩ්ඩක් අසතුටු වෙන්නේ හැබැයි වුණත් ඇය මේ ගැන මොකක්වත් කියන්නේ නැත්තේ යමටෝගේ සතුට නැති කරන්න ඇයට අවශ්‍ය නැති නිසා කාලය ගෙවියත්ම මේසා යමටෝ එකිනෙකාත් එක්ක කාලය ගත කරන එක ගොඩක් අඩු වෙලා මොකද එයා දැන් මොඩල් කෙනෙක් නිසා ගොඩක් බිසි වෙලා ඉන්නේ යමටෝ සා මෙගුමි අතර ආදර සම්බන්ධතාවයක් තියෙනවා කියලා ඉස්කෝලේ සෑමතැනකම කටකතා පැතිරියන අතර මේක ඇහුණ ගමන් මේගේ හදවත නවතිනවා මේ වෙලාවෙදිම ඉතින් ඉක්මනටම අයකෝසාසාමේ මෙයා හොයාගෙන ඇවිල්ලා ඇවසන්සුන් කරන්න උත්සාහ කරන අතර ඒගොල්ලයිට කියනවා යමාටෝට තියෙන ආදරය කියන්න කියලාත් ඇගේ ආදරය වෙනුවෙන් සටන් කරන්න කියලා මේ නැවතත් පන්තිට යන සෝදනම් වෙනකොට අර කටකතාව ගැන නැවතත් ඇහුණ ගමන් ඇය තීරණය කරනවා ඉස්කෝලෙන් පැනලා යනවා කියලා මොකද ඇය විශ්වාස කරනවා හැම එක්කෙනාම කියන නිසා යමාටෝ ආදරය කරන්න ඕන ඇයට නෙමෙයි ඒ වෙනුවට මෙගුමිට හැබැයි වුණත් ඇය මෙතනින් පිටත්ල යනකොට ඇයට අයකෝසාසාමේ කිව්ව දේ නැවතත් සිහිපත් වෙන නිසා තීරණය කරනවා යමටෝ මුණගැසෙන නැවතත් පාසලට යනවා කියලා අනෙක් අතට අයකෝ යමටෝට කියනවා මෙගුමෙගේ ෆොටෝස් නිසා මේ ගොඩක් ඉරිෂියාවට පත්වලා ඉන්නේ අයකෝ ඊට පස්සේ යමටෝට මතක් කරලා දෙනවා මේ කියන ගොඩක් අහිංසක තරුණියක් නිසා ඇය ඇත්තටම මේ වගේ දේවල් වලට වැඩිය කැමති නැහැ මේක ඇහුවට පස්සේ යමටෙක් මන්ට මේව සොයාගෙන යන අතර එයාට අවසානයේ ඉස්කෝලේ හෝල් එකේදී ආව මුණගැසුනහම මේ යගේ ජීවිතේ පළවෙනි වතාවට යමටෝ මුලින්ම සිපගෙන ඇගේ ආදරය පාපොච්චාරණය කරනවා යමටෝ ටික වෙලාවකින් ඇගෙන් සමාව ඉල්ලලා මේට කියනවා එයා සහ මෙගුමි අතර කිසිම රිලේෂන්ෂිප් එකක් නැහැ එයා කියනවා ඒ දෙන ඇත්තටම යහළුවන් විතරයි ඊට පස්සේ මේ දෙන්නා එකිනෙකාව බඳා ගන්න අතර පේනවා ගොඩක් සතුටෙන් අඬනවා කියලා ඊළඟ ෆොටෝ ෂූට් එකෙන් පස්සේ යමටෝ මේ ජොබ් එකෙන් අස් වෙලා මෙගුමෙගෙනුත් සමගන්නවා මොකද මෙයා කියනවා එයාට මීට වඩා වැදගත් දෙයක් කරන්න තියෙනවා කියලා යමටෝ මැගසින් එකේ මොඩල් කෙනෙක් වෙන එකෙන් ඉල්ලාසුනා කියලා තප්පර කිහිපයකින් මුළු ඉස්කෝලේ සෑම තැනකම පැතිරලා යනවා මෙයාගේ යාළුවොත් මේක දැනගත්තට පස්සේ ඒගොල්ලෝ මෙයා ගත්ත තීරණයට කැමති වෙන අතර පේනවා යමටෝ සහ මේයි අත්අල්ලගෙන තමයි ගොඩක් සතුටෙන් ඇවිදන් යන්නේ යමට ඉල්ලාසුනේ මොකද කියලා මේ යහනකොට එයාට කියනවා දැන් එයාට මීට වඩා ගොඩක් වැදගත් දෙයකට සම්පූර්ණ අවධානය යොමු කරන්න තියෙනවා කියලා. එයා කියනවා මේක වෙන මොකක්වත් නෙමෙයි මේගේ සිනාව. මේක ඇහුවට පස්සේ මේගේ මුහුණ රතු වෙනවා. මේට පස්සේ ආනවා ඇයට යමට වෙනුවෙන් මොකද කරන්න පුළුවන්. යමට ඒකට අනෙක් පැත්තට කියන්නේ ඇය එයාට ආදරය කරනවා කියලා කියන කියලා. මොකද එතකොට එයාට පුළුවන් ගොඩක් උද්‍යෝගයෙන් ඒ වගේම සතුටෙන් ජීවිතය ගත කරන්න.